සුබ දවසක් වේවා ඔයාලට. දමයන්ති ඇන්තෝනි චැනල් එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් පොඩි පැල පැකේජ් එකක් ගෙනාවා ඔයාලට. ඉතින් මං ඉස්සෙල්ලාම පැල ටික පෙන්නන්නම්, ඊට පස්සේ ඔයාලට මව් ශාක ටික පෙන්නන්නම්. ඉතින් මේ තියෙන සුදු පාට ලොකු මලක් එන වර්ගයක්. ඉතින් එයාගේ හොඳට මුල් එහෙම දාලා තියෙන්නේ සුදු පාට පැලයක්. මේ තියෙන්නේ පර්පල් ලව් කියන දම් පාට මලක පැලයක්. මේ තියෙන ලස්සන රෝස පාට මලක් එන පැලයක්. මේ තියෙන්නේ එරික් කියන සුදු පාට වර්ගයේ පැලයක්. මේ තියෙන රතු පාට මලක්, එක ලොකු වෙනවා. මේකේ පැල තුනක් විතර වගේ තියෙනවා. මේ තියෙන තැමිලි පාට ලොකු වෙන වර්ගයක්. අඟල් 4ක් 5ක් විතර උසයි ඒකත්. මේ තියෙන්නේ බටර්ෆ්ලයි ඔරෙන්ජ් කියන වර්ගය. ඒකේ පැලයක් තියෙනවා. මේ තියෙන සාසෝ නිකන් බුෂ් එකක් වගේ තියෙන එක. පැල තුනක් විතර තියෙනවා. මේ තියෙන කොළ පාට ඇබ්සලියුට් කියන්නේ ඒ වර්ගයේ පැලයක්. ඒකෙත් මුල් මේ පෝච්චි පිටිනුත් දාලා. මේ තියෙන පර්පල් රේන් කියන පැලයක්. ඉතින් මෙතන පැල 10ක් තියෙනවා. මං ඔයාලට මේ මව් ශාක ටික පෙන්නන්නම්. මේ තියෙන බටර්ෆ්ලයි ඔරෙන්ජ්. මේ තියෙන මං අර කියපු රෝස පාට වර්ගය. මේ තියෙන පර්පල් රේන් පැලය මව් ශාක. මේ තියෙන අර දම් පාට පර්පල් ලව් කියපු පැලය. මේ තියෙන සාසෝ. මේ තියෙන රතු පාට ලොකු වෙන මල. මේ තියෙන එරික් කියන මල මේ ලා රෝස පාට හුරු දම් පාටක් මෙයාගේ තියෙන්නේ. හරි ලස්සනයි ඒක. මේ එරික් මල. මේ තියෙන තැඹිලි පාට ලොකු වර්ගය. එයා ලොකු වෙනවා. මේ තියෙන තවත් මේ පර්පල් ලව් පැලයක්. එයා තාම පිපිලා නෑ. මේ තියෙන එරික් මලක්. මේ ලස්සන පාටක් එන්නේ. මේ තියෙන කොළ පාට ඇබ්සලියුට් පැලේ. මේ තියෙන සුදු පාට ලොකු මල එනවා කියලා පැලේ. එයා පස්සේ මෙන්න මේ වගේ කොළ පාට එනවා. මම මේ සීඩ් අරන් කොළ තියාගෙන කෙමිය කඩලා දාලා තියෙන්නේ මල තියාගන්න ඕන හින්දා මේ එයා ගොඩක් ලොකු වෙනවා. වර්ග 10ක පැල 10ක් තියෙනවා. ඔයාලට මල් ජාති 7ක් විතර පාට තියෙනවා. ඉතින් මේ පැකේජ් එක ඔයාලට රුපියල් 2500ට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ පැකේජ් එක ඕනේ නම් මගේ WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න. ස්තුතියි, ගිහිල්ලා එන්නම්. තෙරුවන් සරණයි.